Aibong all hamdinatame. Welcome back to my channel. So today I would like to share with you how to make a tight skirt. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙනවා මම ඔයාලට කලින් කියලා දුන්නු බේසික් බ්ලොක් එක උපයෝග කරගෙන කොහොමද ටයිට් සායක් පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලා ඒ වීඩියෝ එක තාමත් බලලා නැත්නම් ඒක බලලා මේ වීඩියෝ එක බලන්න කියලා ඔයාලට මම ආරාධනා කරනවා. ඉතින් මේ විදිහට අපි හදාගත්ත සෙන්ටර් ෆ්‍රන්ට් සෙන්ටර් බෑක් අපේ මූලික සායේ පතුරම අපි වට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ ඉදිරිපස සහ පිටපස ඩාට් කපලා ඉවත් කරලා අපි අපේ ටයිට් සාය නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මේ ටයිට් සාය නිර්මාණය කරගන්න ඔයාලට තව එක මිම්මක් අවශ්‍ය වෙනවා. ඒක තමයි ඔයාලගේ සාය දක්වා අවශ්‍ය උස අරගෙන එක කකුලක් ඉදිරියට තබලා එතෙන් සිට වට ඔයාලට අවශ්‍ය වෙනවා. ඉතින් එක කකුලක් අපි ඉස්සරහට තියන්නේ අපේ ඇවිදීමට පහසු වෙන පිණිස මේ වට ප්‍රමාණය ගන්න. ඉතින් ඒ විදිහට ගත්ත වට ප්‍රමාණය හතරට බෙදාගෙන අපි තියාගන්න ඕන අපේ මේ ටයිට් ස්කර්ට් එක හදාගන්න. ඒ වගේම මේ වීඩියෝ එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ වේස්ට් බෑන්ඩ් හදාගන්න විදිය. ඉදිරියේදී මම ඔයාලට රෙද්දකින් කර්ව් වේස්ට් බෑන්ඩ් එකයි ඒ වගේම ස්ට්‍රේට් වේස්ට් බෑන්ඩ් එකයි කොහොමද හදාගන්නේ කියලා දෙන්න. මොකද කොළ වලින් පොඩ්ඩක් කරන්න අමාරුයි. ඒ නිසා මම ඔයාලට රෙදි වලින් කොහොමද ඒක කරගන්නේ කියලා දෙන්න. ඉතින් ඉදිරියේදී බලාපොරොත්තු වෙන ස්ට්‍රේට් වේස්ට් බෑන්ඩ් එකයි කර්ව් වේස්ට් බෑන්ඩ් එකයි හදාගන්න විදිය මේ ටයිට් ස්කර්ට් එක මහගන්න වීඩියෝ එක මම ඔයාලට දාලා තියෙනවා. මේක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි කලින් හදාගත්ත බේසික් බ්ලොක් එකේ සෙන්ටර් ෆ්‍රන්ට් බ්ලොක් එක මම තවත් කොලයක තියලා නිර්මාණය කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලට වට ඇඳ ගන්න පුළුවන්. මේක ඔයාලට ට්‍රේස් කරගන්න පුළුවන් නම් එහෙම නැත්නම් කාබන් කොලයක් ආධාරයෙන් කොපි කරගන්න පුළුවන් නම් වඩා සුදුසුයි. ඉතින් මම මේ විදිහට කරගත්තා. ඔයාලට පහසු ක්‍රමයකට මේක කොපි කරගන්න පුළුවන්. ඊට පස්සේ බලන්න අපි මේ ඩාට් එක ඇඳගත්ත ස්ථානයේ ඉඳලා පහළ රේඛාවක් ඇඳගෙන එනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ වට කපා ගන්න. මේ වට කපාගෙන අපි මේ ඩාට් එක කපලා ඉවත් කරනවා. අපේ දැන් මේ සෙන්ටර් ෆ්‍රන්ට් එකේ පළු දෙකක් එකට තියෙනවනේ. අපි නැම්මකටනේ කපාගෙන තියෙන්නේ. එතකොට අපි එතන ඉදිරිපස්සේ ඉන කොටසේ ඩාට් දෙකම කපලා ඉවත් කරනවා. ඊට පස්සේ අපිට මේක අලව ගන්න අවශ්‍ය වෙන මම මේක මේ විදිහට AB කියලා නම් කරගත්තා. මොකද බැරි වෙලාව සම්පූර්ණයෙන්ම කපල වෙන් වුණොත් ඔයාලට පැටලෙයි කියලා තමයි එහෙම කරගත්තේ. ඉතින් ඔයාලට මේක මේ විදිහට කපාගෙන ඊට පස්සේ මේ විදිහට මම තවත් කොලයක අලව ගන්නවා. මේ විදිහට අලව ගන්නකොට ඔයාලට A-line shape එකක් තමයි දැන් මෙතන එන්නේ. දැන් මේ A-line shape එක අපි හදාගන්න ඕන අපිට ටයිට් සායට අවශ්‍ය කරන උකුල වට එහෙම නැවත ඇඩ්ජස්ට් කරලා ඒ වගේ මම ඔයාලට තව මිම්මක් ගන්න කිව්වා. ඒ ඔයාලගේ ඉනේ සිට ඔයාලගේ එක කකුලක් ඉස්සරහට තියලා ඔයාලගේ සායට අවශ්‍ය උස එතන ඉඳලා වට ප්‍රමාණය මැනගන්න ඕනේ කිව්වා. ඉතින් මේ විදිහට මම මුලින්ම මගේ A-line හැඩයට නිර්මාණ වුණු සාය වට කපා ගන්නවා. ඊට පස්සේ අපි බලමු අපිට මොන වගේ වෙනස්කම්ද කරගන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් මම මේ ප්‍රධාන පතුරම අයින් කරගත්තා. ඉතින් මේ බ්ලොක් එක හොඳටම ප්‍රමාණවත් වෙනවා අපේ ටයිට් සාය නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී ඔයාලගේ උකුල උස රේඛාව තියෙනවනේ. ඒ රේඛාව මත නැවත ඔයාලගේ උකුල ගණනය කරන්න ඕනේ. එතකොට උකුල ඔයාලට ඇවිල්ලා තියෙන්නේ උකුල බෙදීම උකුල එකතු කිරීම අඟල් 2 බෙදීම 4 කියන සංඛ්‍යාව හරියටම යනලා ඊට පස්සේ ඔයාලට සාය උස ගත්ත තැනින් ඔයාලගේ වට ප්‍රමාණය මැනගෙන ඒක 4ට බෙදලා මේ විදියට හැඩ කරලා කපා ගන්න ඕනේ. ඉතින් මේ විදියට ෂාප් එකට තියාගත්තොත් එහෙම ඔයාලට මේක මහ ගන්න බෑ. එතකොට හරියටම උකුල වට එකතු කිරීම බුරුල බෙදීම 4 කියලා එන හැඩය ඔත පමණයි ඔයාලා නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මේක සෙන්ටර් ෆ්‍රන්ට් නිසා මම මේ විදිහට නම් කරගත්තා. දැන් අපිට අවශ්‍ය වෙන අපේ සෙන්ටර් බෑක් එක නිර්මාණය කරන්න මම මෙතනදී මගේ පිටුපස සඳහා ඩාට් එක ඉවත් කරගන්න කලින් පහළට මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා ඩාට් පොයින්ට් එකේ ඉඳලා
දැන් මේ විදිහට අපි මේක කපාගෙන මේ පිටිපස ඩාට් එකත් අපි ඉවත් කරගන්නවා. ඉතින් මෙතනත් ඔයාලට 1 2 හරි නැත්නම් ABCD කියලා නම් කරගන්න පුළුවන් පැටලෙයි කියලා බය නම්. දැන් අර වගේම අපි තවත් කොලයක් අරගෙන මේ විදිහට ග්‍රේන් ලයින් එකට සමාන්තරව තියලා අපි මේ වට ඇඳගෙන අර වගේම අපේ උකුල එකතු කිරීම බුරුල බෙදීම 4 කියන සංඛ්‍යාව හරියට උකුල රේඛාවේ ලකුණු කරලා ඒ වගේම අපේ සායට අවශ්‍ය කරන උස එතන සිට වට බෙදීම 4 ලකුණු කරලා අපේ මේ ටයිට් සාය නිර්මාණය කරගන්න අවශ්‍ය වෙනවා. මේ තියෙන මගේ උකුල උස. ඉතින් මෙතෙන් සිට මට අඟල් භාගයක් පමණ අඩු කරන්න ඕන. මොකද අපි මේ කේලයින් හැඩයට ඉබේම හැදෙනවා ඩාට් එක වහනකොට. එතකොට එතන පොඩි වැඩිවීමක් වෙනවා. ඒක අපි ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන සෙන්ටර් බෑක්. එතකොට ඔයාලා දන්නවා අපි සෙන්ටර් බෑක් වලට ටයිට් සායක් කරනකොට එතන ප්ලීට් එකක් දාගන්න ඕන. සිංගල් ප්ලීට් එකක් හරි කික් ඩබල් කික් ප්ලීට් එකක් හරි. ඉතින් මම මෙතන සිංගල් ප්ලීට් එකක් තමයි දාගන්න. ඉදිරියේදී මම ඔයාලට ඩබල් කික් ප්ලීට් හදාගන්න විදිහ කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට හදාගත්ත සෙන්ටර් බෑක් එක අපි තියාගන්න ඕන. මැද නැම්මකට මම මේ විදිහට ගන්නවා. මේ කොලේ ඉඩ මදි වගේ. ඉතින් මම මේ විදිහට තවත් කොලයක් අරගෙන මැද නැම්මට තියාගන්නවා. මේ ඉස්සරහා මම ඔයාලට පුළුවන් ඔයාලට ඩබල් කික් ප්ලීට් ඕන නම් අඟල් 8ක් පමණ තියාගන්නත් පුළුවන්. 8 සිට 10ක් 12ක් කැමති ප්‍රමාණයක් උනත් තියාගන්න පුළුවන්. මම මෙතන අඟල් 3මාරක් 4ක් වගේ ප්‍රමාණයක් තියාගන්නවා. මොකද මම සිංගල් ප්ලීට් එකක් තමයි දාගන්නේ. ඉතින් 3මාරක් මෙතන මම තියාගත්තා. දැන් ඔයාලා මේ වට ඇඳ ගන්න ඕනේ. ඒ වගේ මෙතනට අපි zipper එකක් දාගන්න අවශ්‍යයි. ඉතින් බලමු කොහොමද මේ පතරම පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් මහන වීඩියෝ ඉල්ලලා තියෙනවා. ඉතින් ඔයාලට පොඩ්ඩක් ඉවසන්න වෙනවා. පෙබරවාරි මාසේ ඉඳලා ඔයාලට මහන වීඩියෝ මම සතියකට එකක් හෝ දෙකක් අරගෙන ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේ කාලේ මම පොඩ්ඩක් බිසි නිසා මට මහන වීඩියෝ දාන්න අමාරුයි. ඉතින් ඒ නිසා තමයි මම ඔයාලට පතුරන් ආශ්‍රිතව බ්ලොග් හදාගන්න විදිහ කියලා දෙන්නේ. ඉතින් ඔයාලට වැඩිදුර ඉගෙන ගන්න අවශ්‍ය නම් මගේ ක්ලාස් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය කරන ප්ලීට් එකේ උස ලකුණු කරගන්න ඕන. ඒ වගේම මම සෙන්ටර් බෑක් එකෙන් අඟල් 1මාරක් තියාගත්තා zipper එක සඳහා. මේ විදිහට අපි දැන් වට කපා ගන්නවා. ඉතින් ඔයාලා මෙතනදී මහ ගන්නකොට මේ හැම කොටසක්ම මුලින් ඕවර්ලොක් කර ගන්න ඕනේ. ඉතින් ටයිට් සාය නම් මම මහ ගන්න වීඩියෝ එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් බලා ගන්න. ඉතින් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. එතකොට පුළුවන් ඔයාලට බලන්න. ඉතින් මේ තමයි අපි හදාගත්ත අපේ සෙන්ටර් බෑක්. ඉතින් අමතක කරන්න එපා වටේම ඕලොක් කරගත්තත් ඔයාලට මනා නිමාවකින් යුතු ටයිට් සායක් නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන සිපර් එකේ උස ලකුණු කරලා ඒ ටික තියලා ඊටු ටික ඔයාලගේ මේ අපි හදාගන්න මේ ප්ලීට් එක දක්වා මහගෙන ඉන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ස්ටේපල් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට සාය දිගේ අරලා මෙතන ප්ලීට් එකක් හදාගන්න. ඉතින් මෙතන මම පොඩි කට් මාක් එකක් දානවා. එතකොට මට ලේසි හරි මැද මාක් කරගන්න. ඒ වගේම මෙතන අපි දැන් මම කියවනේ කලින් ඕවර්ලොක් කරගන්න. එතකොට ඔයාලට ඕපන් සීම් එකක් තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහට හරියට ඕපන් කරගන්න ඔයාලට පුළුවන් පිළිවෙලට අයන් කරලා උඩින් මැස්මක් මහගෙන ඉන්න. එතකොට ඔයාලට මනා නිමාවකින් මේ සෙන්ටර් බෑක් එක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න ඔයාලට වේස්ට් බෑන්ඩ් වීඩියෝ එක මම ඉදිරියේදී අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ස්ට්‍රේට් වේස්ට් බෑන්ඩ් එක ඒ වගේම කර්ව් වේස්ට් බෑන්ඩ් එක. ඉතින් ඔයාලා මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම ළඟම තියෙන bell button එකත් click කරලා තියාගන්න. ඉතින් ඔයාලට කිසිම අමතර වේදමක් යන්නේ නැහැ. ඕන තරම් ඕන කෙනෙක්ගේ channel subscribe කරන්න ඔයාලට පුළුවන්. ඒ සඳහා ඔයාලට කිසිම වේදමක් යන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලගේ ටයිට් ස්කර්ට් එක ඉදිරියේදී මාත් එක්ක එකතු වෙරලා කොහොමද මහන්නේ කියලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් රැඳිලා ඉන්න දිගටම මගේ channel එකත් එක්කලා thank you so much for watching my video. See you with another valuable video.
till then take care, bye bye.